Hi guys! Budget එකට සෙට් වෙන 4-5 දෙනාට කන්න පුළුවන් නියම ඔෆර් එකක් කියන්නද? සීෆුඩ්, චිකන්, සොසේජස් පුරවලා හදපු මේ මික්ස් රයිස් ලාජ් පෝෂන් එකට තව වැලියු පැක් එකක් ෆ්‍රී හම්බ වෙනවා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? කැමති නම් මේ රයිස් එකට බීෆ් ඇඩ් කරගන්නත් පුළුවන්. මේ ඔෆර් එකට ජම්බෝ සොසේජ් එකක් එක්ක කෑම එක වැහෙන්න ලොකුම ලොකු ඔම්ලට් එකකුයි චිලි පේස්ට් කප් එකකුයි හම්බ වෙනවා. මේ ඔක්කොම වෙන්නේ රුපියල් 2750ක් විතරයි. මේ ගානට මේ කෑම එක නම් මාරම රසයි. ඒ වගේම තමයි කටින් කට සීෆුඩ් චිකන් පුරවලා තිබ්බා. මේ රයිස් එක බොක්ස් දෙකකට දාලා තමයි හම්බෙන්නේ. මේ තමයි මං අර කිව්ව ජම්බෝ සොසේජ් එකයි ඔම්ලට් එකයි. කිලෝ එකහමාරක් බර මේ කෑම එක ප්ලේට් හතරකට බෙදලා තවත් ඉතුරු වෙනවා. මේ ඔෆර් එක වැලිඩ් වෙන්නේ මාර්තු 15 වෙනිදා මාර්තු 31 වෙනකන් විතරයි. මේ වගේ ඔෆර්ස් ගොඩාක් මෙයාලා ගාව තියෙනවා. මේ වෙන කොහෙවත් නෙමෙයි, රත්මලාන අඟුලඳ ස්ටේෂන් රෝඩ් එකේ මීටර් 400ක් විතර ඇතුළට ඇවිල්ලා වම් පැත්තේ ෆස්ට් ලේන් එකට හැරුණ ගමන්ම තියෙන චයිනීස් ලෝටස් ලක්ස් එකේ. ඒ වගේම තමයි මෙයාලා ගාව රෙස්ටෝරන්ට් ඇන්ඩ් ෆන්ක්ෂන් හෝල් ෆැසිලිටීස් උත් තියෙනවා. ඉතින් මේ ඔෆර් එක මිස් කරගන්න එපා. දැන්ම මේ නම්බර්ස් වලට කෝල් එකක් දෙන්න.